මේ මම ඉන්නේ කදුරුගොඩ රජමහා විහාරයේ මේ යාපනයේ චුංකානම් ප්‍රදේශය තමයි පිහිටලා තිබෙන්නේ. ඔබට දකින්න පුළුවන් මේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරන ආකාරයට මේ තියෙන්නේ විවිධ ප්‍රමාණයේ ස්තූප කියලා තමයි කියන්නේ. ඔබට පුළුවන් දකින්න මේ ස්තූප දැන් නැති ඒවත් තියෙනවා, දැන් ආරක්ෂිතව තියෙන ඒවත් තියෙනවා. අපිට පේන සමහර තැන්වල ස්තූප අභාවයට ගිහිල්ලා. නමුත් මේ දැන් මේක පුරාවිද්‍යා ස්ථානයක්, ආරක්ෂිත ස්ථානයක්, කාටවත් ඇතුල් වෙන්න බෑ, හානි කරන්න දෙන්නේ නෑ. මේ ඇයි මේ වගේ ස්තූප නිර්මාණය කරේ ඇයිද කියන එක තාම හරියට තහවුරු වෙලා නෑ. විවිධ ප්‍රමාණ එක සමාන ස්තූප නැති තරම්. තිස්ස විහාරේ ඉන්න හාමුදුරුවොත් එක්කත් අපි දැන් ඊයේ තිස්ස විහාරේ හිටියේ. පුරාවිද්‍යා වටිනාකම ඉහළ වටිනාකමක් යන ස්ථානයක් තමයි මේ කදුරුගොඩ රජමහා විහාරය. ජන කතාවල කියන විදිහට මේ ස්ථානවල මේ ස්වාමීන් වහන්සේලාගේ භස්මාවශේෂ තැන්පත් කරලා කියලා කියනවා. නමුත් හරි තොරතුරක් ඒ සම්බන්ධයෙන් නිශ්චිතව නෑ. නමුත් මේ තියෙන්නේ කුඩා ප්‍රමාණයන් වල ස්තූප කියන එක පැහැදිලි.